කෙලෙදෙන්න බැරි වෙද සමාව. Yeah. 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 සමාව. F4 lol උඹලා P. F4. Yeah. කෙලෙදෙන්න බැරි ඇයි සමාව? ඔබට පේන්න බැරි ඇයිද මාව? මම රැල්ලට එකෙක් ගහන් ආව. කෙට්ටු උසයි ධෝනිගේ වන්නිය හැන්ඩියා මමයි තාම. මතක් වෙන්නේ මට චනාලිත් ඒකට ගහලා ගිහින් බං වනාලිත් මොන හරි වැදුනොත් අඩෝ මට උනනේ. උඹ ගහන්නේ දාගෙන බුලනේ. කිරි මයිලක් නෑ මුගේ මූණේ. මොන රැප් ද හුත්ත ඔබේ වොයිස් එකම හෙන ගූනේ. Yeah. අපා ගනින් උඹගේ පිටිපස්සේ බල. Yeah. රස වෙනස් කරා බ්‍රෝ. රැප් සෙල්ලම සමාන අම්මට නම් වික්සන් ඔබ ඒ. හිකුවා. මට නම් හිරිකිත හිතුණා. පද පෙළි එක්ස්ට්‍රා ලියපුවා. මුළු රටක්ම ඇහුවා. ලේ පිරිසිදු වූවා. දෙන්න බැරි වෙද සමාව? ඔබ රැවුල නැද්ද බං තාම? ලැජ්ජයි උඹේ සහෝදරියගේ රැවුල තිබ්බ බං උඹට වඩා. ඩ්‍රග්ස් පැත්තෙන් අර ගත්තොත් චරිතයක් නෑනේ හුත්තෝ මේ බොලට වඩා. කොන්ද නැවුණා කිව්වා නේද උඹ එදා කාඩ් ගණන් දාපු නිසා. අපේ පැත්තේ පොඩි කොල්ලගේ ඉඳලා කාඩ් දෙකක් දැම්ම පුතා. වස විසනන් අතින් වැදුනොත් බොට අසනීපයි ඉතින්. ඇයි මෙන්සස්ද මේ රැප් එක කරගන්නේ පෑඩ් එකක්? ඔබ වෙනුවෙන් මම කාලේ වැය කළේ කියා දෙන්න රස කතා ටිකක්. ගමේ වුණත් උඩ යාළුවෝ නැත්තේ චීත්ත අඳිනා පිනෙක් නිසා. කියන්න කතා නම් ගොඩයි ඔබ මැරෙයිද කියා මට බයයි. ලියා ගනින් ඔබේ ඩයරි එකේ තරුවා ඔබේ එකෙක් නෙවෙයි කියා. ඔබ හිට් වුණු රැප් එක දාන්න දුන්නේ නෑ කිව්වම බානු. මතකය මැල්ලා නෙමේ ඔබේ කොන්ද පණක් නෑ යාලු. පිරිමි කමට කරන්න එපා බ්‍රෝ ගෞරව. ගෑනු දලන්න එපා උත්ත ළඟම ඉන්න යාළුවන්ව. ආටිස්ට් කම ඔලුවට ගහලා රඟන්න එපා බ්‍රෝ. ඉතින් ගමේම පොඩි උන් ටික තියන් උඹට වටින්නේ ඒක තමා ඩෝ. කොන්දට බැඳගෙන LBC ආත්තක්. ඔබට පිච්චන්නේ මේ ගැලපෙන්නෙම හුත්තක්. එහෙනම් අපි ගියා බ්‍රෝ..